හරි මයි පුතේ අපි බුද්ධ ප්‍රතිමා ගැන කතා කරනකොට අපි කිව්වා බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ බුද්ධ ප්‍රතිමා නිර්මාණය වුණේ නැහැ කියලා. නමුත් පුතේ අපි ස්තූප ගැන කතා කරනකොට අපි කතා කරනවා බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේම ස්තූප නිර්මාණය වුණා. බලමු අපි ස්තූප සඳහා භාවිතාවන විවිධ නම් තියෙනවා. බලන්න. කේතිය, සෑය, චෛත්‍ය, ථූපය. ස්තූප වල තැන්පත් කරන්නේ කාගේ ධාතුන් වහන්සේලාද? පුතේ බුදු, පසේ බුදු, මහරහතන්, සක්විති රජු. මේ අයගේ ධාතු තමයි ස්තූප වල තැන්පත් කරන්නේ. पुते मामा कियला ये पीवी सुने में स्तूप कथा करने कोटे बुद्रजानन महान से जीव मान खाले म स्तूप निर्माणे उना कियला एक अट देन्न पुलुआ होंदम उदाहरणे तमाई सैरियुत मुगलान देनम अपवात तुना बुद्रजानन महान से अपवात वेन्न टकालिए बुद्रजान महान से उपदेश देनवा සරියුත් මුගලන් දෙනමගේ ධාතු තැන්පත් කරලා ස්තූපයක් නිර්මාණය කරන්න කියලා. අපි බලමු පුතේ ත්‍රිවිධ චෛත්‍ය නම් කරන්න කියලා කියනවා. බලමු විහාරස්ථානයකට ගියාම ඔබ වඳින පිළිවෙලත් මේ පිළිවෙලමයි. ශාරීරික පාරිභෝගික उद्देशिक शारीरिक कियला कियानी चैत्यट उते पारिभोगिक कियला कियनवा बोधीन वहांसेट परिहरणय कल यान अदहसिन बोधियट पारिभोगिक कियनवा उद्देशिक कियला कियानी बुद्ध पिलिम वहांसेट एहना त्रिविध चैत्य कियानी मेन्न मे करुणु तुन हैबै පටලවා ගන්නට එපා ඔබ විහාරස්ථානයකට ගිය විටත් වඳින පිළිවෙල මේකමයි හොඳයි බලන්න විහාරස්ථානයකට ගියාම වඳින පිළිවෙන ශාරීරික චෛත්‍යයට පාරිභෝගික බෝධියට उद्देशिक बुद्ध पिलिम महान सेठ पुते आपिट पुलवांग स्तूपे अगत्तोत मे स्तूपे मे आकारे नाम करान्नट स्तूपे यातम तीनो वललु तुनक मे वललु तुनट आपि कियनवा पेसा वाललु कियला नेत्तां आपि कियनवा तुन पेसाव कियला चैत्य में बडहरियो ओबट पेनो एकट आपि कियनवा गर्भे कियला ईट उडिंग तियनवा हतरस कोटुव ईट उडिंग तियने देवता कोटुव ईटत उडिंग कोत करेल्ल उडीम तीयने चूडा माणिक्य पुते में हातरे स्कोटुएं विद्यामान कराने चतुरार्य सत्य मैनविन ए अवधारणे करगन विभागेट अहन तेनाकोय स्तूपोल हातरे स्कोटुएं विद्यामान वन्ने कुमाक्द कील एनां एकें विद्यामान वन्ने चतुरार्य सत्य गर्भे स्वरूपे अनु स्तूप सयाकाराय सयाकाराय कियानि हयाय बलन्न मे आकार हय अपि कियनवा घंटा आकार कियला तव आकारयक् तमै घटा आकार
තවත් ආකාරයක් තමයි බුබුල ආකාර තවත් ආකාරයක් ධාන්‍ය ආකාර තවත් එක් ආකාරයක් තමයි පද්ම ආකාර අනිත් ආකාරේ ආමලක ආකාර පුතේ මේ රූප සතහන් වලින් පැහැදිලි වෙනවා घंटा आकार कियाने घंटा रेख हैडे पुते घटा कार कियाने कालगेरिया मुनिन ने वहाँ में हैडे बुबुला कार किया लकिये नमा दिये बुबुला कुडे तक हिंग नेवत पाती तवेना कारे दान्या कार किया लकिये नमा दान ध्याने गोड़िया गोड़ा बीमटे हेलु हाम बीम विसिरिलायन स्वभावेट पद्माकार केलकेनो पियुमक हेडेट आमलकाकार केलकेनो नेल्ली गेडियक हेडेट एहना पुते गर्भे स्वरूपे अनु स्तूप सयाकार मे सयाकार हय तमाई ओबट रूप सटहां मगिन पहेदिली वेन्नी हुंदा अपि बालं पुते वेनी आकृति कीपेक स्तूप लंकावे दक्नट एत पुते मुल्म स्तूप देक तूपारामयाई मय्यंगनयाई स्तूप देक घंटाकाराय ගන්ඨාරයක හැඩය පුතේ මේ ස්තූප දෙකම ඝණ්ඨාකාර උනේ වෙන ආකෘතියක් දැනගෙන හිටියේ නැ මේ ස්තූප දෙක නෙලනකොට ඒ නිසා මේ ස්තූප දෙක ඝණ්ඨාකාර ස්තූප දෙකක් රුවන්වැලි සෑයයි අබේගිරි ස්තූපයයි බුබුලාකාරයි दिये बुबुला कुड़ेट गहीला नेवत भीमट पातित वना आकारे पुति कैलनी स्तूपे निवर्दी करगान कैलनी किये मे स्तूपे दान्य आकाराय ध्यान्य गोडाक भीमट वेटुन हाम ए विसिरिलायन आकारे पुते खातरगम किरी वेहर गटा काराय कलगेडिया अनित तत्त नेमु हाम ඒ ස්වභාවය තමයි එන්නේ. දැදිගම කොට වෙහෙර පද්මාකාරයි. පොළොන්නරුව සත් මහල් ප්‍රාසාදයේ චතුරස්‍ර ආකාරයි සෙන්රත් පර්ණවිතාන සූරීන් කියනවා. ඒක චතුරස්‍ර ආකාර චෛත්‍යයක් කියලා. මේව රූප සටහන් මගින් අපි බලමු. පුතේ ශ්‍රී ලංකාවේ මුල්ම ස්තූප දෙක තූපාරාමයයි මයංගනේ ඒ ස්තූප දෙකම ඔබට පැහැදිලි වෙනවා ඇති ඝණ්ඨාකාරයි ඝණ්ඨාරයක හැඩේ අනුරාධපුරයේ තියෙන රුවන්වැලි මහා සෑයයි අබේගිරියයි බුබුලාකාරයි පුතේ රුවන්වැලි මහා සෑය දුටුගැමුණු මහා රජතුමා ගොඩනගපු අසදෘශ මහා සෑය අසදෘශ කියන එකේ තේරුම किसीम एहकट सामान करांट बहकी नारते पुते आबेगिरी स्तूपे वलगंबा रजतुमा तमाई गोडनेगुई में स्तूपे अत बुबुला काराई දැදිගම කොටවෙහෙර ස්තූපේ පද්මාකාරයි පුතේ පියුමක හේවත් නෙළුමක හැඩය මෙන්න තියනවා පොළොන්නරුවේ සත්මහල් ප්‍රාසාදේ ඔබට රූප සතහන් මගින් මනවින් අවධාරණය වෙනවා ඇති මේ හතරස්‍ර ආකාරව උඩට ගිහිල්ලා තියෙනවා සෙන්ඩක් පර්ණවිතාන සූරීන් කියනවා මේක चैत्यकलु पुते चतुरस्राकार चैत्यकलु
එහෙනම් අපි ශ්‍රී ලංකාවේ ආකෘති ගණනාවක ස්තූපවල ගර්භයේ ස්වරූපය අනුව හැඩය හඳුනගත්තා. පුති ලක්තිව බුදුදහම ස්ථාපිත වීමත් සමග ගොඩනැගුණු මුල්ම ස්තූපය තමයි පුතේ ථූපාරාමී ස්තූපය. ඒ ස්තූපයේ ඉදිකලේ දේවානම්පියතිස්ස රජතුමා. මෙහි තැන්පත් කළා තියෙන බුදුරජාන් වහන්සේගේ දකුණු අකු ධාතුව. පුතේ බුදුදහම ස්ථාපිත වීමත් සමග කියලා ගොඩනැගිච්ච එක කුමක්ද කියලා ඕගොල්ලන්ට පැවසුවොත් මිදුමා හිමියන් ශ්‍රී ලංකාවට වැඩම කරලා දේවානම්පියතිස්ස රජතුමා ඒ බුදුදහම වැළඳගෙන අරිට්ඨ කුමාරයාගෙන් ශ්‍රී ලංකාවේ බුද්ධ ශාසනය ආරම්භ වෙලා එන්න එහෙම ගොඩනැගුණට පස්සේ ඒ කියන්නේ බුදුදහම ස්ථාපිත වීමත් සමග ගොඩනැගුනේ මුල්ම ස්තූපේ තමයි ථූපාරාම ස්තූපය. හැබැයි පුතේ මේ විදියට ඇහුවොත් නම් ථූපාරාමයේ නෙමෙයි මහාවංශයට අනුව ශ්‍රී ලංකාවේ මුල්ම ස්තූපය කියලා ඇහුවොත් මයිංගන චෛත්‍යයයි. ඒ නිසා විභාගෙදී ඔබ මේ දෙක අහන ආකාරයේ අනුව පිළිතුරු සපයන්නට ඕනේ. නැවතත් මම අවධාරණය කරනවා බුදුදහම ස්ථාපිත වීමත් සමග ගොඩනැගුණු මුල්ම ස්තූපය ථූපාරාමයේ. මහවංශයට අනුව ශ්‍රී ලංකාවේ මුල්ම ස්තූපය මයිංගන චෛත්‍ය. අපි බලමු නැවතත් රූප සටහන් මගින්. ඔබට මෙහි තියෙන රූප දර්ශන මගින් මනවින් පැහැදිලි වෙනව ඇති මයිංගන ස්තූපේ හා ථූපාරාම ස්තූපේ. එනම් බුදුදහම ස්ථාපිත වීමත් සමග ගොඩනැගුණු මුල්ම ස්තූපේ ථූපාරාමයේ. මෙහි ඇත්තේ බුදුරජාන් වහන්සේගේ දකුණු අකු ධාතුව. ගොඩනැගුවේ දේවානම්පියතිස්ස රජතුමා. මහවංශයට අනුව නම් ශ්‍රී ලංකාවේ මුල්ම ස්තූපේ මයිංගනේ. මයිංගන ස්තූපයත් ඝණ්ඨාකාරයි. මුල්ම ස්තූප දෙක ශ්‍රී ලංකාවේ ඝණ්ඨාකාර හැඩයටයි නෙළුවේ. එහෙනම් පුතේ අපි ස්තූප ගැන ඉතා මැනවින් අවධාරණය කළා, ඉගෙන ගත්තා. ඔබට විභාගෙට අවශ්‍ය පරිදි ස්තූප ගැනත් බුදු පිළිම ගැනත් මනාව උගන්වා අවසන්. ඒ නිසා හොඳින් අවධාරණය කරමින් මේ අධ්‍යයනයේ යෙදෙන්න ඔබ සියලු දෙනාට ත්‍රිවිධ රත්නේ පීඨ ප්‍රාර්ථනා කරනවා.